අපි සාකච්ඡා කරමු දෙවෙනි කොටස. මේ ප්‍රශ්න 7ක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි. ඊට අමතරව තව ප්‍රශ්න 4ක් ඔයගලන්ට තෝරලා ලියන්න පුළුවන්. ඒ කියන්නේ සේරම ප්‍රශ්න 5කට ඔයගලන් පිටුරු සපයනවා. පළවෙනි ප්‍රශ්නේ. ඔබ පන්ති කාමරයේදී සරල රේඛීය තල රූප පාඩම සඳහා භාවිතා කරන ලද ක්‍රියාකාරකම ඇසුරින් අසා ඇති ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. මොකද මේ අපි දැන් අහන්නේ? මෙන්න රූප ටිකක් දීලා තියෙනවා A B C D E F G කියලා H වෙනකන් සරල රේඛීය තල රූප ටිකක් දීලා තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ විදිහට අහනවා දී ඇති තල රූප සියල්ල බහුවස්ත්‍ර ලෙස හඳුන්වයි. හරි. මේ සිරම් බහුවස්ත්‍රනේ. බහුවස්ත්‍රයක් යනු කුමක්දයි පහදන්න. ඒ කියන්නේ බහුවස්ත්‍රයක් කියලා කියන්නේ මේ සිරම සරල රේඛා. සරල රේඛාව ගැන හොඳම අධ්‍යයනයක් ඒ විශේෂ පෙළට ගියාම නමුත් මේ සිරම අපි හිතනවා සරල රේඛා. මොකද වක්‍ර නොවන රේඛා සරල රේඛා කියලා අපි ගන්නවා. එනම් මේ සරල රේඛා වලින් වට වූ රූපයක්. කෙටියෙන් කියනවා නම් සරල රේඛා වලින් වට වූ රූපයක් බහුවස්ත්‍රයක් කියලා කියනවා. සරල රේඛා වලින් වට වූ රූපයක්. එම බහුවස්ත්‍ර ප්‍රධාන කාණ්ඩ දෙකකට වෙන් කළ හැක. ඒවා මොනවාද? අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ප්‍රධාන කාණ්ඩ දෙකකට බෙදන්න පුළුවන්. එකක් අහලදී උත්තල බහුවස්ත්‍ර, අනිත් එක අවතල බහුවස්ත්‍ර. උත්තල සහ අවතල. දැන් අපි බලමු උත්තල සහ අවතල වල වෙනස මොකක්ද කියන ඊළඟ ප්‍රශ්නේ. දී ඇති බහුවස්ත්‍ර එම කාණ්ඩ වලට වෙන් කරන්න ඉංග්‍රීසි අක්ෂරය යොදා ගනිමි. දැන් අපි දෙක වෙන් කරලා බලමු. දී ඇති බහුවස්ත්‍ර එම කාණ්ඩ වලට මෙතන ඒ කියන්නේ උත්තල සහ අවතල වලට බෙදන්නලු. බලමු A. A කියන්නේ උත්තලද අවතලද? අපි උත්තලද අවතලද කියලා හිතාගන්නේ කොහොමද? මේ උල පිටට තියෙනවා නම් උත්තල එකක්. ඒ කියන්නේ A කියන්නේ උත්තල. B කියන්නේ ඇතුළටනේ තියෙන්නේ උල්ල. එහෙනම් අවතල. C උල කොහෙද තියෙන්නේ? බලන්න පිටට. එහෙනම් උත්තල. D පිටට තියෙන්නේ. D උත්තල. E ඒකෙත් පිටට තියෙන්නේ. උත්තල. H අවතල. ඇතුළටනේ තියෙන්නේ. එහෙනම් අවතල. F පිටට තියෙන්නේ. G ඇතුළට තියෙන්නේ. එහෙනම් මේ කොටස උත්තල, මේ කොටස අවතල. ඊළඟට මොකද අපෙන් අහන්නේ? සවිදි බහුවස්ත්‍රයක ලක්ෂණ මොනවාද? සවිදි බහුවස්ත්‍රයක ලක්ෂණ සියලු පාද සමාන වේ. සියලුම කෝණ සමාන වේ. සමචතුරස්‍රය, සමපාද ත්‍රිකෝණය, එසේරම සවිදි බහුවස්ත්‍රය කියන්නේ සියලු පාද සමානයි, සියලු කෝණ සමානයි. ඉහතදී ඇති රූපවල දැක්වෙන බහුවස්ත්‍ර අතරින් සවිදි බහුවස්ත්‍ර මොනවාද? ඒ කියන්නේ පාද හා කෝණ සමාන ඒවා මොනවාද? ඒ නෑනේ. පාද දෙකක් සමානයි, කෝණ දෙකක් සමානයි. එහෙනම් ඒක සවිදි නෙමෙයි. එහෙම එකක් බලමු. මෙන්න E තියෙනවා වගේ. මෙන්න පාද 1 2 3 4 5 6යි. පාද 6 සමානයි, කෝණ 6. 1 2 3 4 5 6යි. කෝණ 6 සමාන. එහෙනම් E කියන්නේ සවිදි බහුවස්ත්‍රය. ඊට අමතරව ආතා D කියලා එකක් තියෙනවා. මේ තියෙන්නේ පාද 3 සමානයි, කෝණ 3 සමානයි. E සහ D කියන්නේ සවිදි බහුවස්ත්‍රය. ඉහත දැක්වෙන රූප අතුරින් පාද සමාන නමුත් සවිදි බහුවස්ත්‍ර නොවන රූප මොනවාද? පාද සමානයි තමයි, හැබැයි සවිදි නෑ. මේ බලන්නකෝ F ගේ පාද 4 සමානයි. එයිස් මේක සවිදි නොවන්නේ. පාද 4 සමාන වුණාට පොතේ කෝණ 4 සමාන නෑ. මේ කෝණයට මේ කෝණේ සමානයි. හැබැයි මේ කෝණයට මේ කෝණය සමානයි. කෝණ 4 කෙනෙකුට සමාන නැහැ. මේ කෝණයට මේ කෝණය සමාන නැහැ. මේ කෝණයට මේ කෝණය සමාන නැහැ.
එහෙනම් පාද හතර සමාන වුණාට කෝණ හතර සමාන නැති නිසා මේක සවිදි බහුවස්ත්‍රයක් නන් නෙමෙයි. F කියන්නේ සවිදි බහුවස්ත්‍රයක් නෙමෙයි. දෙවැනි කොටස. ප්‍රථමක සාධකවල ගුණිතයක් ලෙස ලියන්න. දැන් ප්‍රශ්නයක් තියෙනවා ප්‍රථමක සාධක කියන්නේ මොකද්ද? ප්‍රථමක සාධක කියන්නේ සාධක දෙකක් පමණක් ඇති. එහෙම නැත්නම් මේ සාධක එක සහ එමාගේ විතරක් තියෙන සාධක. පළවෙනි ප්‍රථමක සාධකය මොකද්ද? දෙක. ඒතර එක ප්‍රථමක සාධකයක් නෙමෙයිද? නැහැ. හේතුව එකට තියෙන එක සාධක එකයි. දෙක තමයි පළවෙනි ප්‍රථමක සාධකය. කේවල ගුණිතයක් විදියට ලියන්නලු. බලමු. මන් දෙකෙන් ගුණ කරන්නම්. I දෙකෙන් ගුණ කරන්නම්. දෙවරක් දෙක 4යි. I දෙකෙන් ගුණ කරන්නම්. දෙවරක් 4යි. හතරක් දෙක 8යි. ඊට පස්සේ මං ආයි 7ෙන් ගුණ කරලා බලන්න. මොකද 7 කියන්නේ ප්‍රථමක සාධකයක්. සාධක තියෙන 7 සහ 1 විතරයි. මේ සියල්ල ගුණ කරාම 56 වෙනවා. එහෙනම් ප්‍රථමක සාධක 2 3යි 7 1යි. 18 යන 12 සංඛ්‍යා යුගලෙහි මහා පොදු සාධකය සොයන්න. මහා පොදු සාධකයේ හොයන ක්‍රමය කොහොමද? මම ලියනවා 18 සහ 12. ඒක බෙදනවා. බෙදන්නේ ප්‍රථමක සාධක වලින්. ඉස්සෙල්ලාම මම බෙදනවා දෙකෙන්. බෙදුවම 9යි. මෙතන 6යි. ආයි දෙකෙන් බෙදන්න බෑ මං ආයි බෙදනවා 3ෙන්. දැන් 3යි. 9 3ෙන් බෙදුවම 3යි. 6 3ෙන් බෙදුවම 2යි. තව දුරටත් මේක බෙදන්න බෑ. එහෙනම් මහා පොදු සාධකය කියලා කියන්නේ මෙන්න මේ දෙකේ ගුණිතය. දෙවරක් 3 6යි. කවුරු හරි කුඩා පොදු ගුණාකාරයේ ඇහුවොත් මෙන්න මේ පාද සියල්ලෙම මෙන්න මේ සෙට් එකේම ගුණිතය. අපිට ඊළඟ එකකින් කුඩා පොදු ගුණාකාරය ගැන හිතා ගන්න පුළුවන්. B කොටසේ අහනවා 3 4 8 යන සංඛ්‍යාවල කුඩා පොදු ගුණාකාරය සොයන්න කියලා. මම මේ විදිහට බෙදන්න ගන්නවා. බෙදන්නේ ප්‍රථමක සාධක වලින්. ඉස්සෙල්ලාම බලන්න ප්‍රථමක සාධකයකින් ගුණ කරමු. ඒ කියන්නේ සාධක දෙකක් විතරක් තියෙන සංඛ්‍යාවකින් ගුණ කරමු. සංඛ්‍යා 3න් බෙදන්න බැරි වුණත් සංඛ්‍යා දෙකක්වත් බෙදා ගන්න බලමු. දෙකෙන් බෙදමු. පළවෙනි ප්‍රථම සාධකයෙන්. පළවෙනි එක බෙදන්න බෑ. 3 හිම්ම ලියනවා. 4 බෙදන්න පුළුවන් 2යි. 8 බෙදන්න පුළුවන් 4යි. ආයි දෙක කියන ප්‍රථම සාධකයෙන් බෙදලා බලමු. 3 නම් බෙදන්න බෑ. ඒක 3 හිම්ම ලියනවා. 2 දෙකෙන් බෙදුවම 1යි. 4 දෙකෙන් බෙදුවම 2යි. තව දුරටත් බෙදන්න පුළුවන්ද? බැහැ. දැන් 3 කියන්නේ ප්‍රථමක සාධකයක්, 2 කියන්නේ ප්‍රථමක සාධකයක්. එහෙනම් ප්‍රථමක සාධකයක් ආවට පස්සේ තව දුරටත් බෙදන්න බැහැ. දැන් අපිට ඕන කුඩා පොදු ගුණාකාරයනේ. කුඩා පොදු ගුණාකාරය කියලා කියන්නේ මෙන්න මේ ටික ගුණ කරලා බලනවා. දෙවරක් 2 4යි, 4 වරක් 3 12යි, 12 වරක් 2 24යි. කූ හෝ ගු කුඩා පොදු ගුණාකාරය 24යි. කවුරු හරි මේකේ මහා පොදු සාධකය ඇහුවා නම් පුතේ මේ සේරම ගුණ කරන්නේ මෙන්න මේ ටික විතරක් ගුණ කරනවා. 4 වරක් 2 දෙවරක් 2 4යි. එහෙනම් මහා පොදු සාධකය සමානයි 4යි. ගොවියෙකු තමා සතු ඉඩමකින් වර්ග කිලෝමීටර් 3න් 2ක මිරිස්ද වර්ග කිලෝමීටර් 8න් 3ක බටුද වර්ග කිලෝමීටර් 4න් 1ක තක්කාලිද වගා කරනු ඇත. ඔහු වගාවන් සඳහා යොදාගෙන ඇති මුළු බිම් ප්‍රමාණය වර්ග කිලෝමීටර් කීයද? 3න් 2ක් මිරිස් එකතු කරා 8න් 3ක් බටු එකතු කරා 4න් 1ක් තක්කාලි. ඔන්න ප්‍රමාණ තුනනේ එකතු කරලා තියෙන්නේ. එහෙනම් මේ තුන එකතු කරමු. භාග තුනක් එකතු කරන්න තියෙන්නේ. පොදු හරය ගමු. පොදු හරයට එන්නේ මොකද්ද? කුඩා පොදු ගුණාකාරය. මේ තියෙන කූ පෝ ගු. මම හොයාගත්තා ඒ සංඛ්‍යා තුන මේ බලන්න. 3 4 8. ඒ සංඛ්‍යා තුනනේ මේ තියෙන්නේ. අපි හොයාගත්ත 24යි කියලා. එහෙනම් කුඩා පොදු ගුණාකාරය. ඒ කියන්නේ පොදු හරය 24යි. 24ට 3 ඒව කීයක් තියෙනවද? 8යි. 8 වරක් 2 16යි.
24ට 8 ඒව කීයක් තියෙනවද? 3යි. 3 වරක් 3 9යි. 24ට 4 ඒව කීයක් තියෙනවද? 6යි. 6 වරක් 1 6යි. මේ ටික එකතු කරලා බලන්න. 16ට 9ක් එකතු කරාම 25යි. 25යි 6යි 31යි. ඒ කියන්නේ 31 බෙදීම 24යි. තුන්වෙනි කොටස. විශාල ඉඩමක් රූපයේ දැක්වෙන බිම් ප්‍රමාණයේ බිම් කොටස් 15කට වෙන් කර ඇත. විශාල ඉඩමක් රූපයේ දැක්වෙන ප්‍රමාණයේ බිම් කොටස් 15කට වෙන් කර ඇත. එක කොටසක් මීටර් 25යි මීටර් 10යි වගේ කොටස් 25කට බෙදලා. රූපයේ පරිමිතිය කොපමණද? පරිමිතිය කියලා කියන්නේ වටේ දිග. 10ක් මෙතන තියෙනවා. එහෙනම් මෙතනත් 10යි මෙතන 25යි. මේ ටික එකතු කරමු. 25 එකතු කිරීම 25 50යි 50 එකතු කිරීම 10 60යි 60 එකතු කිරීම 10 70යි මීටර. රූපයේ වර්ගඵලය සොයන්න. වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම පළල. 25 ගුණ කරමු 10න් කීයද? 250යි මීටර. කොටස් 15කින් සමන්විත විශාල ඉඩමේ වර්ගඵලය සොයන්න. අපි දැන් එක කොටසක වර්ගඵලය 250යි. වර්ගඵලය සමා වෙන්න කලින් මීටර වර්ග වෙන්න ඕන. හේතුව ඒකකයේ වර්ග විය යුතුයි වර්ගඵලයක් ගනිද්දී. එතකොට 250යි මීටර වර්ගනේ. කොටස් 15කින් සමන්විත විශාල ඉඩමේ වර්ගඵලය. එක කොටසක් 250යි නම් 250 ගුණ කරමු 15න්. 250 15න් ගුණ කරාට පස්සේ එනවා 3750ක්. ඒත් ඒකකයේ වර්ග මීටර. බෙදන ලද ඉඩම පවතින්නේ පහත ආකාරයට නම් ඉඩමේ පරිමිතිය සොයන්න. දැන් මේ මොකද්ද කියන්නේ? එහෙනම් මේ දුර කීයද? 25යි. මේකත් 25යි. මේකත් 25යි. මේක 10යි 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 10යි. පරිමිතිය කියන්නේ වටේ දිගනේ. අපි බලමු. මෙතන 25යි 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 75යි. එතකොට මෙතනටත් එනවා 25යි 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 දන 75යි. මෙතෙන්ට එනවා 10යි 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 30යි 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 60යි. මෙතෙන්ටත් එනවා 10යි 20යි 30යි 40යි 50යි 60යි. මේ කියන්නේ 75යි 75යි 150යි 150යි 120යි කියන්නේ 270යි මීටර වලින්. හතරවෙනි කොටස. x හා y අක්ෂ බිඳුවේ සිට 6 තෙක් විහිදෙන කාර්ටේසීය තලයක් අඳින්න. ඉහත කාර්ටේසීය තලය මත පහත දී ඇති ලක්ෂ්‍ය ලකුණු කරන්න. දැන් කාර්ටේසීය තලයක් අපිට අඳින්න කියලා තියෙනවා. හරි. දැන් ඔන්න මම කාර්ටේසීය තලයක් ඇඳගත්තා. අපිට ඉස්සෙල්ලාම කියලා තියෙනවා A කියන ලක්ෂයේ 0.2 ලක්ෂයලු. බිඳුව ගන්නවා මෙන්න මේ තිරස් තලයෙන්. ඊළඟ පදේ ගන්නවා සිරස් තලයෙන්. එහෙනම් 0.2 මෙන්න A ලක්ෂය. ඊට පස්සේ කියනවා ඊළඟ ලක්ෂයේ B කියන එක 1.6 කියලා. එහෙනම් 1.6 මෙන්න 1.6 ලක්ෂය මේක B කියලා දාගත්තා. ඊළඟට C කියන්නේ 3.4ලු. 3 මෙතනින් 4 මෙතනින්. මෙන්න C කියන ලක්ෂය. D කියන්නේ 5.6. එහෙනම් 5 ගන්නවා තිරස් තලයෙන් 6 ගන්නවා සිරස් තලයෙන්. 5 දිගේ ගියා 6 ළඟට ගියා. මෙන්න එහෙනම් C. D ඔසිනේ මේ D ගත්තේ E 6.2. 6 ළඟට ගියා 2 ළඟට ගියා. E කියන්නේ මොකද්ද? 3.0. 3 මෙතනින් ගත්තා. බිඳුව කියලා කියන්නේ සිරස් අක්ෂයේ බිඳුව උනා. මෙන්න ඕන ලක්ෂ ටික යා කරා. සංවෘත රූපයක් ලැබෙනසේ ඉහත ලක්ෂ රේඛා ඛණ්ඩ පිළිවෙලින් යා කරන්න. A ඉඳලා B ට යා කරා, B ඉඳලා C ට යා කරා, C ඉඳලා D ට යා කරා, D ඉඳලා A B C D E ට යා කරා, E ඉඳලා F ට යා කරා. නැවත මේක සංවෘත රූපයක් වෙන විදිහට
සම්පූර්ණ කරා. දැන් මේ ආවේ මොන වගේ රූපයක්ද? ඔබට ලැබුණු රූපයේ සම්මිතික අක්ෂය අඳින්න. ඒ කියන්නේ හරියට දෙකට නවන්න පුළුවන් අක්ෂය. මම මේ වගේ ඉරක් ඇහුවොත් සම්මිතිකව නවන්න බෑ. ඔයගලන්ට පේනවා ඇති හරියට සම්මිතික වෙන්නේ මෙන්න මේ අක්ෂය හරහා. මේ අක්ෂය හරහා හරියට ලක්ෂ ටික සම්මිතිකයි. එම සම්මිතික අක්ෂය මත පිහිටි ඕනෑම ලක්ෂයක x ඛණ්ඩාංකයේ එකම අගයක් ගනී. එම අගය කීයද? මෙන්න එහෙනම් තිරස්තලය. තිරස්තලයේ මේක x කියලා දාමු. තිරස්තලයේ y කියලා ගමු. එහෙනම් තිරස්තලයේ හැම සිටම හැම වෙලාවෙම x අගය සමානයිලු. මොකක්ද මේ සමාන අගය? මෙන්න මේ 3 නේද? මේ කොතෙන්ද ගියත් 3 සමානයි නේද? මේ බලන්න. එකම අගයක් ගන්නවා. එහෙනම් මොකක්ද ඒ අගය? 3. x සමානයි 3. එක්තරා බැංකු ශාඛාවක වසරේ මුල් මාස 6 තුළ අලුතින් ආරම්භ කරන ලද ගිණුම් සංඛ්‍යා පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. මාසෙ තියෙනවා ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල්, මැයි, ජූනි. ගිණුම් සංඛ්‍යා 40යි, 55යි, 70යි, 25යි, 40යි, 60යි. ඉහත තොරතුරු තීර ප්‍රස්ථාරයක දක්වන්න. බලන්න මම තීර ප්‍රස්ථාරයක් ඇඳලා අපි දැන් ඒක සම්පූර්ණ කරමු. ජනවාරි මාසේ 40ක්ලු ඉන්නේ. එහෙනම් අඩුලක් භාවිතයෙන් අඳින්න ඒක තවදුරටත් පැහැදිලි පිළිවෙලයි. ජනවාරි මාසේ 40 සම්පූර්ණ කරා. පෙබරවාරි මාසේ 55ක්ලු. එහෙනම් 50 මෙතන 55ක්. මාර්තු මාසේ 70ක්ලු. පේන විදිහට වැඩිම තියෙන මාර්තු වගේ. එහෙනම් 70 දක්වාම මාර්තු මාසේ යනවා. ඊට පස්සේ යනවා අප්‍රේල් මාසේ. අප්‍රේල් මාසේ 25යි. එක් මාසේ නම් අඩුයි වගේ. මැයි මාසේ 40යි. මේ මාසේ 40යි. ජුනි මාසේ 60යි. 60 ගලින් 60ක් දාගමු. හරි. ඔන්න මම දැන් සම්පූර්ණ කළ අවසానයි. මෙන්න එහෙනම් මගේ වටපස්ථාරය. වැඩිම ගිණුම් ප්‍රමාණයක් ආරම්භ කර ඇත්තේ මොන මාසෙද? හරිම පාසුයි. මාර්තු 70ක් තියෙන මාර්තුනේ. ගිණුම් එක සමාන ප්‍රමාණයක් ආරම්භ කර ඇත්තේ මොන මාසවලදීද? සමාන බලන්න මොකෙද තියෙන්නේ කියලා. තියෙනව නේද 40 සහ 40. ඒ කියන්නේ ජනවාරි සහ මැයි. ඊට පස්සේ වසරේ මුල් මාස 3 තුලදී ආරම්භ කළ ගිණුම් සංඛ්‍යාව. මුල් මාස තුල කියන්නේ ජනවාරි, පෙබරවාරි, මාර්තු. ඒ කියන්නේ 40 ධන 55 ධන 70. මේ තුනේ එකතුව නේද? 40යි 70යි 110යි. ඒ කියන්නේ 165යි. වසරේ මුල් මාස 3 ආරම්භ කළ ගිණුම් සංඛ්‍යාව හා මැයි ජූනි මාසවල ආරම්භ ගිණුම් සංඛ්‍යාව අතර වෙනස කොපමණද? මුල් මාස 3 65යි. එකකින් අඩු කරමු මැයි ජූනි. මැයි ජූනි කියලා කියන්නේ 40 ධන 60 100යි. 165 අඩු කිරීම 100 කීයද? 65යි. අප්‍රේල් මාසය තුල අඩුම ගිණුම් සංඛ්‍යාවක් ආරම්භ කිරීම කෙරෙහි බලපා ලදයි ඇතැයි සිතිය හැකි හේතුව කියන්නේ. අප්‍රේල් මාසයේ තමයි අඩුම තියෙන 25යි. මොකද්ද හේතුව? බොහෝ දුරට අපිට හිතන්න පුළුවන් අවුරුදු මාසයේ නිසා. මොකද අවුරුදු මාසයේ කරන මිනිස්සුන්ගේ වියදම හුඟක් අධිකයි. එතකොට ගිණුමකට සල්ලි දාන්න තරම් මුදලක් ඒගොල්ලන්ගේ අතේ රැඳෙන්නේ නැහැ. ඒ නිසා මේක බොහෝ දුරට අප්‍රේල් මාසයේ අවුරුදු මාසයේ නිසා
වෙන්න පුළුවන්. 6 වෙනි ප්‍රශ්නේ. රයිනි තමා බැලීමට නිවසට එන යෙහෙලියන් පිරිසකට සංග්‍රහ කිරීම සඳහා පළතුරු යුෂ ලීටර් භාගයක් හා ජලය ලීටර් 1.5ක් මිශ්‍ර කර පළතුරු යුෂ පානයක් සැදුවාය. සැදූ මුළු බීම ප්‍රමාණය ලීටර් කීයද? කොහොමද ඒක හදන්නේ? එයා එකතු කරා පළතුරු යුෂ ලීටර භාගයයි. ඒ කියන්නේ 500යි මිලිලීටර. එකතු කරනවා 1.5යි ජලය. ඒ කියන්නේ ලීටර 1500යි මිලිලීටර. මේ දෙක එකතු කරලා කියන්නේ 2000යි මිලිලීටර. ලීටර වලින් නම් ලීටරයකට මිලිලීටර 1000ක් තියෙන නිසා 1000න් බෙදමු 2යි ලීටර. එහෙනම් සෑදූ මුළු බීම ප්‍රමාණය ලීටර වලින් නම් ලීටර 2යි. එම ප්‍රමාණය මිලිලීටර වලින් දක්වන්න. මෙන්න මම ලියලා තියෙනවා මිලිලීටර වලින් 2000යි. ලීටර වලින් අවශ්‍ය නම් 2යි ලීටර, මිලිලීටර වලින් අවශ්‍ය නම් 2000යි මිලිලීටර. වීදුරුවක ධාරිතාව 125 මිලිමීටර නම් සූදානම් කරගත් බීම වීදුරු ප්‍රමාණය කොපමණද? දැන් මෙයා සේලම් ලීටර 2000ක් නේ හදාගත්තේ. එක වීදුරුවක ධාරිතාව 125 මිලිමීටරලු. එහෙනම් බීම වීදුරු ප්‍රමාණය කීයද කියලා අහනවා. 2000යි සම්පූර්ණ ප්‍රමාණය එකක් 125යිලු. බෙදලා බලමු. කොහමද ඔක බෙදුවට පස්සේ එන්නේ? 2000 බෙදීම 125 කීයද? 5න් කපා ගමු. 5න් කැපුවට පස්සේ වටිනවා 16ක් කියලා පිළිතුර. 25යි 400යි 400 විදිහේ 25 කියන්නේ 16යි. පැමිණි යෙහෙලියන් දෙදෙනෙකුට සංග්‍රහ කිරීමට පිළියෙල කර වීදුරු ගණන ප්‍රමාණවත් නොවේ නම් පැමිණි යෙහෙලියන් ගණන කොපමණද? 16 දෙනෙක්ට යා සූදානම් වුණා. දෙන්නෙක්ට මදි වුණාලු. එහෙනම් තව දෙන්නෙක් ඇවිල්ලා. සේරම 16 ධන 2යි. ඒ කියන්නේ 18යි. 18 දෙනෙක් ඇවිල්ලා. පාවහන් මිල 160 දක්වා අඩු කළා. මෙහි දක්වා ඇත්තේ එක්තරා වෙළඳ පොලක ඉදිරිපිට තිබූ දැන්වීමකින් උපුටා ගන්නා ලද කොටසකි. එහි ප්‍රතිශතය වචනයෙන් ලියා දක්වන්න. කීයද? 160යි. එන වචනෙන් ලිව්වොත් 160ක්. 175 භාගයක් ලෙස සරලම ආකාරයෙන් දක්වන්න. 175යි 75 බෙදීම 100. ඒ කියන්නේ 3 බෙදීම 4. මොකද 25න් බෙදුවොත් 75ට 25 3යි 125 4යි. කණ්ඩායම් ක්‍රියාකාරකමකදී ඒ කණ්ඩායම ලකුණු 20න් 17ක්ද B කණ්ඩායම ලකුණු 30න් 24ක්ද ලබා ගත්තේය. ඒ කණ්ඩායම ලබාගත් ලකුණු ප්‍රතිශතයක් ලෙස දක්වන්න. හරි. අපි බලමු කොහොමද ඒක විසඳන්නේ කියලා. ඒ කණ්ඩායම 20න් 17යිලු. අපි බලමු 100ට කීයද කියලා. බිංදුවට බිංදුව අහෝසි වුණා. 170 විදීම 2. ඒ කියන්නේ 100ට 85යි. 100ට මේ කියන ප්‍රතිශතය ලකුණ අනිවාර්යයි. B කණ්ඩායම ලබාගත් ලකුණු ප්‍රතිශතයක් ලෙස දක්වන්න. ඒගොල්ලන් 30න් 24ක් අරගෙන අපි බලමු 100ට කීයද කියලා. බිංදුවට බිංදුව අහෝසි වුණා 3යි. මෙතන 8යි. එහෙනම් 8 වරක් 10 80යි. ඒකත් 100ට කියලා ප්‍රතිශතයක් දක්වන්න. A හා B කණ්ඩායම් අතරින් වැඩි දක්ෂතාවයක් දක්වා ඇත්තේ කුමන කණ්ඩායමද? බැලූ බැල්මට තේනවා ප්‍රතිශතය වැඩි කාගේද? 85. ඒ කියන්නේ එහෙනම් වැඩි දක්ෂතාවයක් දක්වලා තියෙන්නේ A කණ්ඩායම. ඔව් අපි මේ අවසන් කරේ බස්නාහිර පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවට අදාළව 2018 වර්ෂයේ අවසාන විභාගයේ 7 ශ්‍රේණිය ගණිතය. අපි ඊළඟ ප්‍රශ්න පත්‍රات එක්කත් යමු වෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. සෑම ප්‍රශ්න පත්‍රයක් සඳහාම සූදානම් වෙලා විභාගයට
යන්න කියලා ඉල්ලීමක් කරනවා. හේතුව මේ ප්‍රශ්න පත්‍රවල සමානකම් සහ අසමානකම් තුලින් ඔයගලන්ට හිතා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අර්ථ දැක්වීමක් කරගන්න පුළුවන් ඔබේ පේපරය කෙසේ වේවිද කියලා. ඒක අපෙන් ලොකු උදව්වක් වෙනවා කියලා අපි විශ්වාස කරනවා. බොහොම ස්තුතියි.